නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමාදට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමාදට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාධුකං සුරක්ඛිතං කତ୍වා අප්පමාදේන සම්පාදේත. ආම භන්තේ සාදු සාදු. සමන්ත චක්ඛවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං. ධම්මස්සවන කාලෝ අයං භදන්තා. ධම්මස්සවන කාලෝ අයං භදන්තා. ධම්මස්සවන කාලෝ අයං භදන්තා. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්ධස්ස. ඒත තුම්හි කාලා මා අනුස්සවේන මා පරම්පරාය මා ඉති කිරාය මා පිටක සම්පදානේන මා තක්ක හේතු මා ණය හේතු මා ආකාර පරිවිතක්කේන මා දිට්ඨි නිජ්ඨානක්ඛන්තියා මා බබ්බ රූපතාය මා සමනෝ ගරෝති. යදා තුම්හි කාලා මා අත්තනාව ජානෙය්‍යාථ ඉමේ ධම්මා කුසලා ඉමේ ධම්මා අනවජ්ජා ඉමේ ධම්මා විඤ්ඤුප්පසත්තා ඉමේ ධම්මා සමත්තා සමාදින්නා හිතාය සුඛාය සංවත්තති තී. අථ තුම්හි කාලා මා උපසම්පජ්ජ විහෙරෙය්‍යාථාති. පින්වත්නි, මේ මාතෘකා ගාථාව කනට ඇහෙනකොටම ඕනෑම බෞද්ධයෙකුට මතක් වෙනවා බුදු දහමෙහි දීලා තියෙන සිතීමේ නිදහස පිළිබඳව. කාලාම සූත්‍රය බුදුරජාණන් වහන්සේ බෞද්ධයෙකු විසින් සිටිය යුතු ආකාරය, බෞද්ධයෙක් පිළිපැදිය යුතු ආකාරය සර්වාකාරයෙන් විග්‍රහ කොට දක්වා තිබෙනවා. ඒ නිසා මේ කාලාම සූත්‍රය බෞද්ධයන් අතර බොහෝම ප්‍රසිද්ධයි. හැබැයි සමහරක් වෙලාවට පේනවා කාලාම සූත්‍රය වැරදි කොනෙන් අල්ලාගෙන ඉන්නවා කියලා. බුදුරජාණන් වහන්සේගේ විමසීමේ නිදහස අපට දීලා තිබුණත් අපට ඕන විදිහට විමසන්නට අයිතියකුත් නැහැ. බොහෝ උගතුන් මේ විමසීමේ නිදහස වරදවා හිතාගෙන ඉන්නවා. බොහෝ උගතුන්ගේ උගත්කම් අනුව ඒ ඇත්තන් හිතනවා ඒ උගත්කම් යටතේ අපි කල්පනා කරන එක තමයි හරි, අනිත් අය හිතන විදිය වැරදි කියලා. මේ බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන ක්‍රම දිහා බලපුවහම පේනවා යමක් හරියන්නට හෝ වරදින්නට හෝ උගත්කම ප්‍රමාණවත් වෙන්නේ නැහැ, තව යම් යම් දේ එකතු විය යුතුයි කියලා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා අපි යම් යම් දේවල් ග්‍රහණය කරන ආකාරය. ඒ ග්‍රහණය කරන ආකාරය දස ආකාරයකින් මේ සූත්‍රයේ පෙන්නනවා, කාලාම සූත්‍රයේ. පළවෙනි කාරණය තමයි මා අනුස්සවේන, නානා ආකාරයෙන් අපේ කනට වැටෙන ආරංචි මාර්ගයෙන්. බලන්න, අපි ආරංචිය සත්‍ය දෙයක් හැටියට කටින් කට යද්දී තහවුරු වෙන්නේ නැද්ද කියලා අපේ සමාජයේ. එක්කෙනෙකුට ලැබෙන ආරංචියක් එයා තවත් කෙනෙකුට දෙන්නේ එයා දැක්ක දෙයක් හැටියට. එයාගෙන් තව එක්කෙනෙකුට යනකොට ඒක තවත් තහවුරු කරලා දෙනවා. අපි නිකන් උදාහරණයකට කියනවනේ අපේ පැරැන්නන් අතරේ කපුටු පිහාට්ට කපුටෙක් වුණා කියලා අන්තිමට වමනේ දානකොට. ඔන්න ඔය ආකාරයකින් ඕකේ ඉතින් කතාවකුත් තියෙනවා. කවුද යනකොට දැක්කලු මේ මං හිතනවා වමනේ දාලා තියෙනවා කෙනෙක්. ඉතින් බලනකොට කපුටු පිහාට්ටක් උඩට වමනේ දාලා තියෙන්නේ. අන්තිමට කෙලවර වුණේ ගිහලා අර මනුස්සයා කපුටෙක් වමනේ දාලා තියෙනවයි කියන කතාවෙන්. ඉතින් ඒ වගේ ආරංචියෙන් තොරතුරු යනකොට ඒ ආරංචි මාත්‍රයෙන් තීරණය කරන්නට එපා කියලයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. මා පරම්පරාය, මා පරම්පරාය කියලා කියන්නේ අපේ ආචාර්ය පරම්පරාවෙන්, අපේ මුතුන් මිත්තන්ගේ පරම්පරාවෙන් මේ විදිහට අපේ ඉතිහාසයේ කටින් කට එන ආකාරයෙන් හෝ පිළිගන්නට එපා ඒ ආපමණින්. මා ඉතිකිරාය, මේ විදිහට එක එක්කෙනා කියනවා කියලා, මෙහෙම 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 ප්‍රකාශ කරනවා කියලා, මේ අයුරින් කියනවා කියලත් බාර ගන්නට එපා. මා පිටක සම්පදානේන, පොතපතෙහි ආපමණින්වත් පිළිගන්නට එපා. සමහර දෙනා අදත් කියනවා අහවල් කෙනාගේ පොතේ මෙහෙම තියෙනවා, අහවල් කෙනාගේ පොතේ මෙහෙම තියෙනවා කියලා නොයෙක් ආකාරයෙන් සමහර මිථ්‍යා දෘෂ්ටි ඒ පොත්වලට තැන දීලා පොත්වල තියෙන හින්දා විශ්වාස කරමින් තමන්ගේ ග්‍රහණයට අරගන්නවා. ඒකත් වැරදි කියලායි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. මා තක්ක හේතු, තමන්ගේ තර්කයට දාලා තර්කයට අහු වෙනවා නම් ඒක හරි කියලා ගැනීමකුත් තියෙනවා. හුඟක් දෙනා අද තර්ක කරනවා සමාජයේ. මේ තර්ක කිරීම බොහෝ විට උගතුන් අතර තියෙනවා. ඒ ඇත්තන් තර්ක කරනවා. පින්වත්නි, අපි කලිනුත් වතාවක මතක් කරලා දීලා තියෙනවා. අද බොහෝ විට අපිට තියෙන ලොකුම පාඩුවක් තමයි උගතුන් විමසන්නේ නැතිවීම. උගතුන් විශේෂයෙන්ම ශාසනය සම්බන්ධ කාරණාවලදී තමන් උගත් කියලා හිතාගෙන උගතුන් කීප දෙනෙක් අතර සාකච්ඡා කරලා ඒක තීරණයකට එනවා. නමුත් පින්වත්නි, උගත් බවයි ප්‍රඥාවයි දෙක වෙනස්. උදාහරණයක් කියන්නම්. බුදුරජාණන් වහන්සේගේ සමයෙහි හිටපු ප්‍රධාන දායකයා අනේපිඬු සිටුතුමා. අනේපිඬු සිටුතුමා අසනීප වුණා, මරණාසන්න වුණා. අනේපිඬු සිටුතුමා මරණාසන්න වූ අවස්ථාවේ සැරියුත් හාමුදුරුවෝ ආවා අනේපිඬු සිටුතුමාව දකින්නට. සැරියුත් හාමුදුරුවෝ එහිදී අනේපිඬු සිටුතුමාට පංචස්කන්ධ විභාගය පිළිබඳ අනුශාසනාවක් කළා. ඒ අනුශාසනාවෙන් පස්සේ අනේපිඬු සිටුතුමා අඬන්න පටන් ගත්තා. එතකොට සැරියුත් හාමුදුරුවෝ අනේපිඬු සිටුතුමාගෙන් අහනවා, ඇයි මේ පසුතැවෙන්නේ කියලා. අනේපිඬු සිටුතුමා කියනවා, ස්වාමීනි මම පසුතැවෙනවා නෙමෙයි, මට කනගාටුයි. මා මෙතෙක් කාලයක් ඔබ වහන්සේ වැනි මහා උගත් හාමුදුරුවරු, ඔබ වහන්සේ වැනි උත්තමයන් වහන්සේලා මම ආශ්‍රය කළා. බුදුරජාණන් වහන්සේ මම ආශ්‍රය කළා. නමුත් මට මේ තරම් මිහිරි, මේ තරම් ගැඹුරු දහමක් මේ කාලය තුල මට අසන්න ලැබුණේ නෑ. ඔබ වහන්සේලා එවැනි දහමක් මට දේශනා නොකිරීම ගැනයි මම මේ කනගාටු වෙන්නේ කියලා. එතකොට සරියුත් හාමුදුරුවෝ දේශනා කරනවා ගෘහපතිය ගම්භීර ධර්මය කාමභෝගී ගිහියන්ට එක එල්ලේ දේශනා කරන්නේ නෑ කියලා. මොකද ගැඹුරු දහම දේශනා කරපුවාම පින්වත්නි මේ කාමභෝගී ගිහියා දෙලොවක් අතර අතරමං වෙනවා. ගිහියාට ඒ ජීවිතය සාර්ථක කරගන්නට අවශ්‍ය හැම දෙයක්ම දේශනා කරලා තියෙනවා. එතනින් එහාට යන නැත්තම් ඒකට කැප වෙලා පේ වෙලා යනකොට ගම්භීර ධර්මය දැනගන්නට පුළුවන්. තවත් සූත්‍ර තියෙනවා කාමභෝගී ගිහියන්ට මේ දහම හරියට වටහා ගන්න බෑ කියන කාරණය. ඒ නිසා කාමභෝගී ගිහියන් ධර්මය අල්ලගෙන තර්ක කරද්දි පොඩ්ඩක් පරිස්සම් වෙන්නට ඕනේ. ඒ ඇත්තන්ගේ නීවරණ ධර්මයන්ගෙන් මනස කිලුටු වෙලා තියෙද්දි මේ නෛර්යානික වූ සද්ධර්මය සර්වාකාරයෙන් වටහා ගැනීමේ නුවණ ඒ ඇත්තන්ට නැහැ. ඒක නැහැ කියලා කෙලින්ම කියන්නට ඕනේ. එහෙම තියෙනවා නම් ඉතින් මේ පැවිදි වෙලා බණ භාවනා කරමින් මනස දියුණු කිරීමක් අවශ්‍ය වෙන්නේ නෑනේ. ඒ ධර්ම සර්වාකාරයෙන් වටහා ගන්නට නම් ඒකට කැප වෙලා පෙහෙ වෙලා තමන්ගේ ආධ්‍යාත්මික පසුබිම හදන්නට ඕනේ. එවැනි කෙනෙකුටයි මේ ධර්මයේ වැටහීම ඇති වෙන්නේ. එහෙම හැම දිනාටම තියෙනවා නම් ඉතින් හාමුදුරුවෝ බණ කියන එකේ වැඩකුත් නැහැනේ. හාමුදුරුවෝ බණ කියන්නේ යම්කිසි ආකාරයක අපේ සැදැහැවත් උපාසක උපාසිකාවන්ට යමක් කියලා දෙන්නට ඕනේ කියන අදහසෙන්. ඒ නැත්තන් ඔය යහමඟට ගන්නට ඕනේ කියන අදහසෙන්. එහෙම ධර්ම දේශනා කරද්දි ගිහියොත් හිතනවා නම් ඔක්කොම අපි හාමුදුරුවන්ට වැඩිය දන්නවා කියලා. ඉතින් එහෙනම් මේ ධර්ම දේශනාවෙන් ඇති වැඩක් වෙන්නේ නැහැ. මේ පින්වතුන් කෙරෙහි මේ බණ අහන පින්වතුන් කෙරෙහි කරුණාවෙන් මෛත්‍රියෙන් බුදුරජාණන් වහන්සේගේ දේශනාව මේකයි. මෙන්න මේ මගයි අප ගත යුත්තේ කියලා අනුශාසනා කරන්නේ තියෙන හිතවත් බව නිසා, නැත්තම් අහිතවත් බව නිසාවත්, දායකයන්ගේ දියුණුවට අකමැති නිසාවත් නෙමෙයි. පින්වත්නි, ඊළඟ කාරණය මා ණය හේතු. මා ණය හේතු කියලා කියන්නේ තමන්ගේ තියෙන ඒ දරාගෙන ඉන්න න්‍යාය මතවාද අනුව පිළිගන්නට එපා. මා ආකාර පරිවිතක්කේන, මෙන්න මෙහෙම ලස්සනට මේක ගැලපෙනවා, ලස්සනට පේනවා, ලස්සනට වැටහෙනවා කියලා ඒ ආකාර පරිවිතර්කයෙන් සුන්දරයි කියලා හිතාගෙන එහෙම ගන්නට එපා. මා දිට්ඨි නිජ්ඥානක්ඛන්තිය, තමාගේ කැමැත්තට තමන්ගේ අදහසට හරි යන බැවින්, තමන්ගේ රුචියට හරි යන බැවින් එහෙමත් ගන්නට එපා. මා බබ්බ රූපතාය, මේ තැනැත්තා බොහොම මෙවැනි දෙයක් කියන සුදුසු පුද්ගලයෙක්, වයෝ වෘද්ධ බව නිසා හෝ සමාජයේ පිළිගෙන තියෙන නිසා හෝ එහෙම කියන කියපු පමණින්ම පිළිගන්නට එපා. පින්වත්නි, මේකට උදාහරණයක් දෙන්නම්. එක අවස්ථාවක මේ හුඟා දෙනා අපෙන් අහලා එවන දෙයක් ලියුම් වල පිටු සඳහන් කරලා පොත්පත්වල දක්වලා එවනවා. සමහර ස්වාමීන් වහන්සේලා කතරගම දෙයියෝ දැක්කයි කියන කාරණය පිළිබඳව. ඉතින් අපිත් ඊට පස්සේ ඔය පොත කියෙව්වා. එහෙම ඔය අපි අදහන කතරගම දෙයියෝ දැක්ක තැනක් ඒ පොතේ එහෙම සඳහන් වෙලා නෑ. හොඳට විමසීමෙන් කියවන්න බලන්න. කතරගම ගිය ස්වාමීන් වහන්සේලා දෙනම යම්කිසි පුද්ගලයෙක්ව දැකලා ඒ දෙවියෙක් වෙන්න ඇති කියන අදහස ඇති කරගෙන තියෙනවා. එයා කතරගමදී දැක්ක නිසා කතරගම දෙයියෙක් කියන එකයි අදහස් කරගෙන තියෙන්නේ. මොකද ඒ පොතේ හොඳට පැහැදිලි කරනවා ඒ තැනැත්තා දුඹුරු පාට රෙදි ඇඳගෙන හිස මුඩු කරලා හීන්දෑරි මූණක් තිබෙන සුද්දෙක් වගේ කෙනෙක් වගේ විග්‍රහයක් කරනවා. ඉතින් ඒ අන්තිමට කියනවා කපු මහත්තයෙක් වගේ කෙනෙක් මා දැක්කේ කියලා. ඉතින් මේක එතන හිටපු ඔක්කොමත් දැක්කලු. ඔක්කොමත් දැක්කනම් සමහරක් වෙලාවට අපිට තර්කයක් එනවා මේ දෙවියෙක්මද ඇත්ත වශයෙන්ම දැක්කේ නැත්නම් වෙනත් අద్භූත පුද්ගලයෙක් කවුරු හරි දැක්කද කියලා. නමුත් දැකලා නැහැ මූණු හයකුයි අත් දොළොසකුයි තියෙන කෙනෙක් එතෙන්දී. අපි කතරගම දෙයියොයි කියලා හුඟක් දෙනා අදහස් කරගෙන ඉන්නේ මූණු හයකුයි අත් දොළොසකුයි තියෙන කෙනෙක් පිළිබඳව. නමුත් පින්වත්නි එතන ඒ හාමුදුරුවන් වහන්සේලා දැකලා තියෙනවා කියලා කියන්නේ ඊට හාත්පසින්ම වෙනස් දෙයක්. ඉතින් තවත් දෙයක් මතක් කරලා දෙන්නට ඕනේ. ඒකෙම සඳහන් කරනවා සායි බබාතුමා පිළිබඳව කියලා කියනවා ඇස් සනීප වුණ බවක් දක්වනවා. බලන්න එතන ඒ පොතේ හරියට කියවලා ඒ හාමුදුරුවන් වහන්සේ කියලා තියෙන්නේ. මම වෙද මහත්තුරු ගාවට ගියා. වෙද මහත්තුරු කිව්වා මේ ඒගොල්ලන් කරන්න පුළුවන් ඔක්කොම ප්‍රතිකර්මයන් කළා. ඒ වෙද මහත්තුරු කිව්වා මෙතනින් එහාට අපේ වෙදකම හරියන්නේ නෑ. ඔබ වහන්සේ දැන් මේක ඉංග්‍රීසි වෛද්‍ය ක්‍රමයට ගිහිල්ලා ඔපරේෂන් කරගන්න ඕනේ කියලා. කවුද කියලා තියෙන ඉස්සෙල්ලා ඔපරේෂන් කරන්න ඕනේ කියලා? වෙද මහත්තුරු. ඊට පස්සේ තවත් කියනවා ඉඳගෙන ඊට පස්සේ නක්ෂත්‍රකාරයෝ ගාවට ගියාය. අංජනම් එලි බලන පේන කාරයෝ ගාවට ගියාය. ඒගොල්ලෝ කිව්වා අය ඔපරේෂන් කරන්න එපා, එතකොට ඇස් දෙක අන්ධ වෙයි කියලා. ඉතින් ඔය අතර සායි බබා ගාවට ගියාය. දායකයෙක් එක්කගෙන ගියා කියලා. පින්වත්නි, මෙහෙම පැහැදිලි දෙයක්. ඒ මෙවැනි නායක හාමුදුරුවන් වහන්සේ කෙනෙක් යම් තැනකට එක්ක යනකොට කවුරුවක්වත් නිකන් මේ ගිහිල්ලා අහසින් කඩන් වැටුණා වගේ යන තාලෙට තියලා එන්නට ලෑස්ති නැහැ. එහෙනම් එවැනි උතුම් කෙනෙක් යනකොට දන්නනවා මෙන්න අහවලා එනවා කියලා. අනිවාර්යයෙන්ම කිසි සැකයක් නැතුව දන්නනවා. දන්නනකොට ඉතින් හේතු විමසනකොට නිකම්ම දැනගන්නවා මෙන්න මෙහෙම කාරණයක් සඳහා එනවා කියලා. ඊට පස්සේ එතන දෙමළ මිනිස්සෙක් උදව් වුණා කියලා තියෙනවා ඒ පොතේ. ඒ දෙමළ මිනිහා කිව්වලු දැන් සායි බබාතුමා මෙන්න මෙතෙන්ට එනවා. මෙතෙන්ට තමයි ඉස්සෙල්ලා එන්නේ. එතකොට ඔබට මේ දැක ගන්න පුළුවන් කියලා. ඊට පස්සේ හරියට කිව්වා වගේ සායි බබාතුමා එතෙන්ට ආවය. ආපුවම කිව්වා හරි S2 සනීප කරගන්නටයි S2 එහෙම අසනීපයක් තියෙනවා බය නැතුව කියලා ඔපරේෂන් කරගන්නට කියලා. ඉතින් ඕක කිව්වයි කියලා හාස්කමක් නෙමෙයි. මොකද අනිවාර්යයෙන්ම සැකයක් නෑ. අතෙන්ට කල් ඇතුව දන්නවා මේ හාමුදුරුවෝ යනකොට. මේකේ මේ හාමුදුරුවෝ මෙහෙම එනවා කියලා. ඉතින් පින්වත්නි, එවැනි නිකන් දැන් ඒකයි දේශනා කළේ බුදුරජාණන් වහන්සේ. බලන්න මේ දේශනා කරපු ක්‍රමවලට අනුව මෙහෙම කිව්වා මෙහෙම කිව්වා මෙහෙම වුණා මෙහෙම වුණා කියලා තීරණය කරන්න එපා කියලා දේශනා කරනවා. මා බබ්බ රූපතාය, මෙන්න මෙහෙම මෙහෙම කෙනෙක් මේක පිළිගත යුතුයි මෙයා කියපු නිසා කියලා එහෙම කාරණයක් බුදුදහමේ බුදුරජාණන් වහන්සේ දේශනා කළා නෑ. මා සමනෝ ගරෝති, දැන් මෙහෙම පිළිගත යුතු ගරු කටයුතු ශ්‍රමණයන් වහන්සේ නමක් භික්ෂුන් වහන්සේ නමක් මේක කරනවා කියලා හරි, මේක කියනවා කියලා හරි පිළිගන්නට එපා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. මේ ආකාරයෙන් දේශනා කළා මෙහෙම පිළිගන්න එපා කියලා දේශනා කරලා බුදුරජාණන් වහන්සේ ඒක පිළිගත යුතු ආකාරයක් පැහැදිලි කරනවා. යදා තුම්හි කාලාමා අත්තනාව ජානෙය්‍යාත, කාලාමේනි ඔබ තමන් විසින්ම යම්කිසි අවස්ථාවක දැනගන්නවා නම් ඉමේ ධම්මා කුසල, මෙන්න මේ ධර්මයෝ කුසල්ය, ඉමේ ධම්මා අනවජ්ජා, මෙන්න මේ ධර්මයෝ නිවැරදිය, ඉමේ ධම්මා විඤ්ඤුප්පසත්ත, මෙන්න මේ ධර්මයෝ බුද්ධ ආදී ඥානවන්තයන් විසින් ප්‍රශංසා කරලා තියෙන අය, ඉමේ ධම්මා සමත්තා සමාදින්නා හිතාය සුඛාය සංවත්තති, මේ මෙන්න මේ ධර්මයන් හාත්පසින් සමාදන්ව ගත්තට පස්සේ තමන්ට හිත පිණිස සුව පිණිස පවතිනවාය කියලා තමා විසින්ම දැනගත්තනම් යම් අවස්ථාවක අන්න ඒට පැමිණ වාසය කරන්න, එය සමාදන් වෙන්නට, ඒ අනුව කටයුතු කරන්න, එහෙම කටයුතු කරමින් වාසය කරන්න. එතකොට අන්න ඒ ක්‍රමයයි හරි. ඒකයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. බලන්න කොහොමද දේශනා කරන්නේ? ඉමේ ධම්මා අකුසලා, ඉමේ ධම්මා කුසලා, මෙන්න මේ ධර්මයෝ කුසල් වශයෙන් දැනගන්න. කොහොමද මේ ධර්මයෝ කුසල් වශයෙන් දැනගන්නේ? පින්වත්නි, ඒකත් අපිට ඕන විදිහට තීරණය කරන්න බෑ මේක කුසල්ය මේක අකුසල්ය කියලා. කුසල් අකුසල් තීරණය කරගන්න ආකාරයක් බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙනවා. බෞද්ධයන් වශයෙන් කුසල් අකුසල් තීරණය කරගන්නට ඕනේ හැම හැම ආකාරයකින්ම බුදුරජාණන් වහන්සේ දේශනා කළ විදිය ගැන හිතලා බලලයි. බුදුරජාණන් වහන්සේ මෙහෙම දේශනා කරනවා. යම් භික්ඛවේ ලෝභ අලෝභ පකතං කම්මං අලෝභජං අලෝභ සමුදයං තං කම්මං කුසලං. මහණෙනි, යමෙක් අලෝභය හේතු කොටගෙන අලෝභය නිසා කරන්නා වූ කර්මයක් තියෙනවා නම්, අලෝභයෙන් පැන නගින්නා වූ කර්මයක් තියෙනවා නම්, තං කම්මං කුසලං, ඒ කර්මය කුසල. තං කම්මං සුඛ විපාකං, ඒ කර්මයයි සැප විපාක ගෙන දෙන්නේ. අලෝභ, අද්වේෂ, අමෝහ මේ කාරණා තුනම එනවා. ඒ කියන්නේ අලෝභ, අද්වේෂ, අමෝහ චේතනා හේතුවෙන් කර්ම කරනවා නම් ඒ කර්ම කරන තැනැත්තාට ඒ කර්ම නිසා. කුසල් රැස් වෙනවා කියලා. ඒ කුසල් Tamanට හිතසුව පිණිස වෙනවා කියලායි බුදුරජාණන් වහන්සේ දේශනා කළේ. පින්වත්නි, දැන් බලන්න කර්ම. දැන් සමහර දෙනා කර්මය තීරණය කරනවා මෙන්න මේ විදිහට. කවුරු හරි කෙනෙක් හොඳ දෙයක් කරනවා. හොඳ දෙයක් කරලා ඒ දේ කරන හැටි දැකලා කියනවා හොඳයි, යාට ගොඩාක් පින් සිද්ධ වෙනවා කියලා. ඒක කරපුවාම. පින්වත්නි, කර්මය දිහා බලලා තීරණය කරන්න බෑ ඒක කුසලයක්ද අකුසලයක්ද කියලා. මෙන්න බලන්න. කෙනෙක් ලොකු දේවාලයක් හදනවා. දැන් අපි දන්න ඔය කවුරුත් දන්නවනේ මුදලාලිලා බොහොම සල්ලි තියෙනවා. ඒගොල්ලෝ ගිහිල්ලා ලොකු දේවාලයක් හදනවා. ලක්ෂ ගණන් වියදම් කරනවා. සමහර දේව භක්තිකයෙක් හිතන්න පුළුවන් ලොකු පින්කමක් එයා කළා කියලා. දැන් බලන්න මේකට ගැඹුරට ගිහිල්ලා බලන්න මොකද්ද වෙන්නේ කියලා. දේවාලයක් හදන්නේ ඇයි? කිසිම සැකයක් නැහැ. දේවාලයක් හදනකොට එයා දෙවියන්ගෙන් යමක් බලාපොරොත්තු වෙනවා. දෙවියන්ගේ ආශිර්වාදයක් හරි දෙවියන්ගෙන් තමන්ගේ දියුණුවට පිහිටක් බලාපොරොත්තු වෙලයි දේවාලයක් හදන්නේ. එම හදනකොට දැන් තමන්ගේ දියුණුවට යමක් කෙනෙකුගෙන් අපේක්ෂා කරලා මොන දියුණුවද? පංචකාම සම්පත්තීන් සඳහා. ඒ සඳහා යම් දෙනෙක් ඔය වගේ දේවල් කරලා වියදම් කරලා කටයුතු කරනකොට කෙනෙකුට පේනවා බලන්න කොච්චර හොඳ වැඩක්ද කරන්නේ කියලා. ඒ වුණාට ඒ තැනැත්තාගේ ඇතුළත මොකද්ද ඇති වුනේ? කල්පනා කරලා බලන්න මොහොතකට මොනවද ඒ තැනැත්තාගේ හිතේ ඇතිවෙච්ච චේතනා? අලෝභ චේතනාද ලෝභ චේතනාද? පින්වත්නි, කිසිම අවිශ්වාසයක් හිතන්න ඕනේ නෑ, සැකයක් හිතන්න ඕනේ නෑ. ඒක ලෝභ චේතනාවයි. පස්කම් සුව තමන්ගේ ලෞකික අපේක්ෂාවන් සඳහා ඇති කරගන්නා වූ ඒ චේතනා, ඒක ලෝභ චේතනාවයි. එතන අකුසලයක්, එතන කුසලයක් නෙමෙයි තියෙන්නේ. නමුත් කෙනෙක් තේරුම් නැතිකමට හිතනවා ආ ලොකු පින්කමක් කරා කියලා. මෙහෙම හිතන්න, දැන් ඒ තැනැත්තා දේවාලයක් සඳහා ලක්ෂ ගණනක් වියදම් කරා. ඒ ලක්ෂ ගණන අපි හිතමු දුප්පත් මිනිහෙකුට ගෙයක් දොරක් හදා දෙන්නට වියදම් කරනවා. මිනිස්සු දුප්පත් අය කීප දෙනෙකුට හදලා දෙන්නට පුළුවන්. ගෙවල් කීපයක්. දන්නවා දුප්පත් මිනිහාගෙන් මොනවත් ආපස්සට ලබන්න බෑ කියලා. ඒ වුණත් දුප්පත්කම නිසා ඒ ඇත්තන් කෙරෙහි කරුණාවෙන්, දුකටපත් වෙලා ඉන්න නිසා ඒ ඇත්තන් කෙරෙහි කරුණාවෙන් අර විදිහට ධනය වියදම් කරනවා. හොඳටම දන්නවා ආපස්සට Tamanට වාසියක් නෑ කියලා. මේක අතහැරීමද නැද්ද? දැන් බලන්න, පැහැදිලිවම අර මනුස්සයා අතහැරීමක් කරන්නේ. මොකද ආපස්සට බලාපොරොත්තුවක් නෑ. බලාපොරොත්තුවක් නැතිව ආපස්සට දෙයක් යමක් අතහැරිය නම් ඒක තමයි අලෝභය. ඒක තමයි කුසලය කියලා කියන්නේ. දැන් හොඳට හිතා ගන්නට, නොපෙනෙන දෙවියෙකුට මහා මාලිගාවක් හදලා දෙනවට වැඩිය පෙනෙන දුප්පතෙකුට යමක් උපකාරයක් කරා නම් ධන වියදමක් කළා ඒක කුසල් කියලා. ඒකයි යහපත පිණිස පවතින්නේ. ඒකයි හිතසුව පිණිස පවතින්නේ. දැන් තේරෙන්නට ඕනේ කොහොමද කුසලය තේරුම් ගන්නෙ, කොහොමද අකුසලය තේරුම් ගන්නෙ කියලා. සමහරක් වෙලාවට හොඳ වැඩ කරනවා. හොඳ වැඩ කරනවා කෙනෙක් කළා දෙයක් ඒකට එක ටිකක් කරන්නට. එතකොට කෙලින්ම ද්වේෂයක් මානයක් බලපානවා. එතනත් හොඳ වැඩක් කරනවා, නමුත් එකට එකක් කිරීමක් කරනවා. ඒ නිසා එතන කුසලයක් අත්වන්නේ නෑ. තවත් වෙලාවක Tamanට ගරු සැලකිලි බලාපොරොත්තුවෙන් තමන්ම කරනවා. වෙනත් කෙනෙකුගේ පිහිටක් නෙමෙයි. Tamanට ගරු සැලකිලි බලාපොරොත්තුවෙන් තමන් හොඳ දේවල් කරනවා. Tamanට ගරු සැලකිලි බලාපොරොත්තුවෙන් තමන් හොඳ දේවල් කරනකොට ඒකත් කුසලයක් නෙමෙයි. එතන තණ්හාව ඉස්මතු වෙලා. එතකොට එහෙමනම් ඒක කුසල් නෑ. බලන්න බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ඒ මිනුම් දණ්ඩට දාලා ලෝභ, ද්වේෂ, මෝහ යටපත් වෙන නැත්නම් අලෝභ, අද්වේෂ, අමෝහ චේතනාවන්ගෙන් යම් දෙයක් කරා නම් අන්න ඒක තමයි කුසල් කියලා කියන්නේ. නැවතත් මතක් කරනවා ඒක කුසල් වගේම ඒක තමයි සැප විපාක ගෙන දෙනවා කියලා කියන්නේ. පින්වත්නි, ඒ නිසා අපි යම් යම් දේවල් දැන් මේ වර්තමාන යුගයේ අපි කරගෙන එන දේවල් ගැන හිතන්නට, අපි පිළිගන්න දේවල් ගැන හිතන්නට, අපි කොහේද ඉන්නේ කියලා හිතන්නට. දැන් මේ ධර්ම දේශනාව මේ කරන අවස්ථාව වෙනකොට මේ පින්වතුන් දන්නවා අපේ නිදහස් දවසක් කියන එකකුත් පහු වුණා. පෙබරවාරි 4 වෙනිදා 50 වෙනි නිදහස් සැමරුම සිද්ධ වුණා. දැන් මේ නිදහස් සැමරුණත් අපි දැන් අවුරුදු 50ක් මේක කරගෙන එනවා. මේ සැමරීම. කල්පනා කරන්න බලන්න. මේ නිදහස සැමරීම ඔය පරම්පරාවෙන් පරම්පරාවට නැත්නම් අවුරුද්දෙන් අවුරුද්දට. මේක කළ යුතුයි කියන අධිෂ්ඨානයක් ඇතුව මේ කරගෙන එනවා. මොකද්ද මේ කරන එකේ තේරුම? අපිට නිදහසක් තියනවද සමරන්නට? සැමරිය යුතු නිදහසක් අපි ඇති කරගන්නට ඕනේ. මේ කියන්නේ මෙහෙම කියන්නේ පින්වත්නි, මේ කාටවත් නින්දා පිණිස අවමන් පිණිස නෙමෙයි. මේ කියන්නේ සමරන්න නිදහසක් අපි ඇති කරගත යුතු නිසයි. දැන් බලන්නට, අපි 1948 පෙබරවාරි මාසේ 4 වෙනිදායි අපි නිදහස ලබා ගත්තේ. දැන් ඒ නිදහස ලබාගෙන අවුරුදු 50ක් ගත වෙච්ච තැන අපිට සතුටු වෙන්න දෙයක් සිද්ධ වෙලා තියෙනවද මෙතෙක්? අපි සමහරක් අයට පාරවල් හැදිලා තියෙයි, බිල්ඩින් ලොකු ලොකු මහා මන්දිර තැනිලා තියෙයි, ඔය බාහිර වශයෙන්. නමුත් සැනසෙන්නට යමක් සිද්ධ වෙලා තියෙනවද අපට? බලන්න, අපි ජාතියක් වශයෙන් පිරිහිලා. ඊගාවට විශේෂයෙන්ම මේ කිව්වොත්, දැන් සමහර දෙනා කැමති නෑ පින්වතුනි මේ සිංහල කියන වචනේ පාවිච්චි කරනවට. මේක සමහරක් අය බුදුහාමුදුරන්ටත් නින්දා කරන්න යොදාගෙන තියෙනවා. බුදුදහම වැරදි කොනෙන් අල්ලගෙන. වාසෙට්ට සූත්‍රය එක්කෙනෙක් දක්වලා ඇවිත් තියෙනවා. වාසෙට්ට සූත්‍රයට අනුව සිංහලයා කියලා කියන්න පුළුවන් කමක් නෑ කියලා. පින්වත්නි, බුදු වදන් කන පිට පෙරලන්නට එපා. හුඟක් ඇත්තෝ බුදු වදන් කන පිට පෙරලනවා. තමන්ගේ අදහස ඒ තුළින් ඉදිරිපත් කරන්න හදනවා. ඒක බොහොම වැරදි. ධම්මෝ අධම්මෝති දීපෙන්ති කියලා කියන්නේ එතනත්තා දෙවි මිනිසුන්ටත් හානිකර දෙයක් කරනවා කියන එකයි. විනය අවිනයෝති දීපෙන්ති, විනය අවිනය වශයෙන් පෙන්නනවා නම් ඒක දෙවි මිනිසුන්ටත් මුළු ලෝකයාටත් අහිතකර දෙයක්. පින්වත්නි, හොඳට වාසෙට්ට සූත්‍රය කියවන්න. වාසෙට්ට සූත්‍රය පෙන්වන්නේ සත්තුන්ගේ ජාති ඇති වෙන්නේ කොහොමද කියලා. දැන් ඒකේ බුදුහාමුදුරුවෝ හොඳට කියනවා සතුන් පෙන්ලා මේ සතුන්ගේ මෙන්න මේ විදිහට ජාති ඉන්නවා කියන උදාහරණයක් ගත්තොත් බල්ලෝ. දැන් බල්ලන්ගේ මූණ හොම්බ වගේ දෙයක් එක විදිහකට තියෙන වර්ගයකට මෙන්න මේ වර්ගයේ බල්ලෙක් කියලා තියෙනවා. තව එක්ක ඒ බල්ලගේ සයිස් එක අනුව හිතලා ඌට තව විදිහක් කියනවා. මෙතන බල්ලන්ට ඒ වර්ග අනුව නම් නියම කරලා තියෙනවා. ඊළඟ බුදුරජාණන් වහන්සේ දේශනා කරන මනුෂ්‍යයන්ගේ එහෙම එකක් නෑ. කොයි මනුෂ්‍යයන්ගේත් නහය, ඇහැ, කන. දැන් අපි හිතමු සිංහල ජාතිය කියලා කිව්වොත්. සිංහල ජාතියේ මනුෂ්‍යයන්ගේත් නහයවල් එක එක විදිහට තියෙනවා. නිසා නහයෙන් සිංහල එක තේරුම් ගන්නට බැහැ. දෙමළ ජාතිය කෙනෙකුත් සිංහල ජාතිය කෙනෙක් ඔක්කොගෙම මේ නහයවල් බැලුවොත් මනුෂ්‍යයන්ගේ එක එක විදිහට තියෙනවා. අහවල් වර්ගයේ නහය අහවල් විදිහයි කියලා කියන්න බෑ. සමහරක් ඇත්තන්ගේ කලාතුරකින් තියෙනවා සමහර වර්ග, ඒත් ඒකෙත් වෙනස් වෙනවා. වෙනස්කම් ඇති වෙනවා. ඒ නිසා මේ බාහිර ලක්ෂණ අනුව දිහා බලලා මනුෂ්‍යයා මේ ජාතිය කියලා තීරණය කරන්නට බැහැ. නමුත් සම්මතයේ මනුෂ්‍යයා ජාති වශයෙන් බෙදෙනවා කියලා. සම්මතයේ තියෙනවා ජාතියක් වශයෙන්. කොහොමද කියන්නේ? යම් කිසි කෙනෙක් භවභෝග සම්පත් ආදිය පාලනය කරනවා නම් ඔහුට රජෙක් කියලා කියනවා. යමෙක් හොරකම් කරනවා නම් ඔහුට හොරෙක් කියලා කියනවා. ඔය විදිහට බෙදෙන හැටි පෙන්නලා ඊගාවට දැන් බලන්න කල්පනා කරලා ඒ අනුසාරයෙන් ගන්න. යමෙක් එක්තරා විදිහක භාෂාවක් කතා කරනවා. ඒ භාෂාවට නමක් කියනකොට ඒ තැනැත්තාට කියනවා ඒ භාෂාව කතා කරන කෙනා අපි සිංහල භාෂාව. සිංහල භාෂාව කතා කරන කෙනාට කියනවා සිංහලයා කියලා. ඊගාවට දෙමළ භාෂාව කතා කරනවා. දෙමළ භාෂාව කතා කරන කෙනාට කියනවා දෙමළ කියලා. ඊගාවට තවත් භාෂාවක් කතා කරනවා. ඒ ඇත්තන්ට කියනවා මුස්ලිම් කියලා. ඔය විදිහට භාෂා ක්‍රමයෙන් කියනවා මෙන්න මේගොල්ලෝ දෙමළ අය, මේගොල්ලෝ සිංහල අය, මේගොල්ලෝ මුස්ලිම් අය කියලා. ඕකේ කිසිම ධර්ම විරෝධතාවයක් නැහැ. නමුත් යම් කිසි කෙනෙක් මේ තැනැත්තා මම සිංහල මම තමයි ලොකු එක්කෙනා, අනිත් එක්කෙනා දෙමළ, ඒ නිසා එයා පුංචි එක්කෙනා කියලා ඔවුන් උස් පහත් වශයෙන් සලකලා අත්තුක්කංසන පරවම්බනයේ දෙනවා නම් අන්න ඒකයි කියන්නේ ජාතිවාදය කියලා. නැත්තම් මේ මගේ ජාතිය මා නගා සිටවා ගත යුතුයි කියන එක ජාතිවාදයක් නෙමෙයි. මගේ ජාතිය මා ආරක්ෂා කරගත යුතුයි කියන එක ඒක ජාතිවාදයක් නෙමෙයි. යම් විදිහකින් කියනවා මගේ ජාතිය විතරයි මේ රටේ ඉන්න ඕනේ, අනිත් ජාතීන් ඉන්න හොඳ නෑ කියලා. අන්න එතකොට ජාතිවාදය වෙනවා. පින්වත්නි, ඒ නිසා ඔය කවුරුත් කියනවා පළියට නෙමෙයි, ටිකක් විමසිල්ලෙන් බාර ගන්න ඕනේ. මොකද සමහරක් අහිංසක මිනිස්සු මේ වගේ වචන ප්‍රකාශ කරනකොට හුඟක් වෙලාවට මේ නොමග යනවා. දැන් යම් කිසි කෙනෙක් කියනවා නම් එහෙම හොඳ නෑ සිංහලයෙක් සිංහල ජාතිකයෙක් කියලා කියන්නට, බෞද්ධයෙක් බෞද්ධයෙක් කියලා කියන්නට හොඳ නෑ කියලා කියනවා නම් පින්වත්නි හරි පරිස්සමෙන් ඒ ඇත්තන් ආශ්‍රය කරන ජාතියට විපතක් කරන්න පුළුවන්. සමහරට සැක හිතන්නට පුළුවන් ඒ ඇත්තන්ද මේ සමහරක් වෙලාවට ත්‍රස්තවාදීන්ට ඇවිල්ලා මේ කොළඹ ප්‍රදේශයට ඇවිල්ලා මේ බෝම්බ තියන්නට උදව් කරන්නේ. ඒ උදව් කරන බව හොඳටම පැහැදිලි. ඔය උදව් කරන ඇත්තන් අතර සිංහලයෝ නැහැ කියලා කියන්නට බෑ. එහෙමනම් ඒ ඇත්තන් අතර පේන අපිට හිතන්න පුළුවන් අර වගේ එහෙම සිංහල ජාතියක් කියන එකක් නෑ, ආගමක් නෑ කියන ඇත්තන් අතරින් වෙන්නට ඕනේ මේ වගේ දේවල් සිද්ධ වෙන්නේ. නිසා පින්වත්නි බුදුදහම වරද්ද කොනෙන් අල්ලගත්තොත් මහා විපතක්. බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙනවා පරමාර්ථ සත්‍ය සම්මුති සත්‍ය කියලා දෙයක්. පරමාර්ථ සත්‍යය නම් කවුරුවක්වත් නෑ. මම මගේ කියලා ගන්න කෙනෙක් ඇත්තෙම නෑ පරමාර්ථ සත්‍යය. උපාදානස්කන්ධ පංචකයක් විතරයි. කොහොම බැලුවත්. නමුත් පරමාර්ථ සත්‍යය මේ ජීවිතය ගෙනියන්න බැහැ. සම්මුති සත්‍යයට එන්නට ඕන ජීවිතය ගෙනියන්න. ඒ නිසායි සංයුත්ත නිකාය දේශනා කළේ කුසලෝ සංයුත්ත නිකාය දේශනා කරනවා කුසල වූ ඥානවන්ත තැනැත්තා විශේෂයෙන්ම රහතන් වහන්සේ ගැන කියන්නේ. ඒ රහතන් වහන්සේ ලෝකේ සමඤ්ඤං කුසලෝ විදිත්වා වෝහාර මත්තේන සෝ වෝහරෙය්‍ය. ලෝකේ සමඤ්ඤං කුසලෝ විදිත්වා, ලෝකේ ව්‍යවහාර වෙන යම්කිසි ස්වභාවයක් තියෙනවා ඥානවන්තයා ඒක දැනගෙන වෝහාර මත්තේන සෝ වෝහරෙය්‍ය, ඒ ව්‍යවහාර මාත්‍රේ ඉඳලා ව්‍යවහාර කරන්න ඕනේ. නැත්තම් මහා ප්‍රශ්නයක් වෙනවා. දැන් අපි හිතමු බුදුරජාණන් වහන්සේ සර්වාකාරයෙන් අවබෝධ කළා. මේ ලෝකේ සත්වයෙක් පුද්ගලයෙක් කියලා එකක් නෑ, පංච උපාදානස්කන්ධයයි පවතින්නේ කියලා. ඉතින් කතා කරන්න ගියොත් එහෙම ඔය පංච උපාදානස්කන්ධය මෙහාට එන්න, මේ පංච උපාදානස්කන්ධය මෙහාට එන්න කියලා කතා කරන්න ගියොත් එහෙම මේ බුදුහාමුදුරුවෝ අවබෝධ කළයි කියලා ඒක මහා ප්‍රශ්නයක් වෙනවානේ. ඒ නිසා කිව්වේ මම මගේ කියලා කතා කරනවා ව්‍යවහාර මාත්‍රේ පිහිටලා. නමුත් ඒ රහතුන් ඒ ව්‍යවහාර මාත්‍රයෙන් එහාට ගිහිල්ලා ඒගොල්ලන්ගේ අවබෝධය තියෙනවා. නමුත් ඒ රහතුන් ගැනයි කියන්නේ. එතනින් මෙහාට නැත්තම් ව්‍යවහාර මාත්‍රය කියන එක සලකන්නට ඕනේ. නැත්තම් ලෝකේ ජීවත් වෙන්නට බෑ. ඒකයි අර බුදුරජාණන් වහන්සේ දේශනා කළේ මේ ගම්භීර ධර්මය මේ සාමාන්‍යයෙන් කාමභෝගී ගිහියන්ට දේශනා කරන්නේ නෑ කියලා. මොකද මේගොල්ලෝ වරද්ද ගන්නවා මේක. වරද්ද ගත්තාම සමාජයේ මහා අවුල් ඇති වෙනවා. පින්වත්නි, අපි මේ ආකාරයෙන් බොහෝම විමසිලිමත්ව කටයුතු නොකරොත් අපේ මුළු රටම අඳුරේ, අනිත් ජාතීනුත් අඳුරේ. පින්වත්නි, කිසි ආකාරයකින් අපි බලාපොරොත්තු වෙන්නේ නෑ මේ රටේ ඉන්න සුළු ජාතීන්ට සුළු අඩුපාඩුකම් කරන්නට ඕනේ කියලා, සුළුවෙන්වත් අඩුපාඩුකම් කරන්නට ඕනේ කියලා. අපි හැමතිස්සෙම කියන්නේ බලන්න අපේ රටේ සුළු ජාතීන් ලෝකයේ මොන රටේද බලන්නට මහා ජාතීන් දුර්වල ඉන්නේ, මහා ජාතිය දුර්වල වෙලා ඉන්නේ. ලංකාව ඇරෙන්නට වෙන කොහෙද කියලා හිතන්නට. සුළු ජාතීන්, ඒකෙන් අපි අදහස් කරන්නේ නෑ සුළු ජාතීන් පහළින් ඉන්නට ඕනේ කියලා. නෑ, අපි අදහස් කරන්නේ මේ රටේ ඉන්න සුළු ජාතීනුත් දියුණු වෙන්නට ඕනේ. මේ රටේ ඉන්න මහ ජාතියක් දියුණු වෙන්නට ඕනේ. අපි මේ ප්‍රධාන ජාතීන් වශයෙන් ගත්තොත් දෙමළ ජාති ඉන්නවා, මුස්ලිම් ජාති ඉන්නවා, සිංහල ජාති ඉන්නවා. දෙමළ ජාතියත් උත්සාහයෙන් වීරියෙන් වැඩ කරනවා, ඒ ඇත්තොත් දියුණු වෙනවා. මුස්ලිම් ජාතියත් ඉන්නවා උත්සාහයෙන් වීරියෙන් වැඩ කරනවා, ඒ ඇත්තොත් දියුණු වෙනවා. සිංහල ජාතියත් ඉන්නවා, සිංහල ඇත්තොත් උත්සාහයෙන් වීරියෙන් කල්පනාකාරීව වැඩ කරනවා, ඒ ඇත්තොත් ජීවත් වෙනවා. ඒ විදිහට ඒ ඇත්තන් දියුණු වෙනවා. එතකොට අපේ රට සර්ව සම්පූර්ණ රටක් නෙමෙයිද? අපේ රට සමෘද්ධිමත් රටක් නෙමෙයිද? එතකොට අදහස් කරන්නේ නෑ එක ජාතියක්වත් පහත් වෙලා ඉන්න ඕනේ කියලා. ජාති ඔක්කොම හොඳට උසින් දියුණු වෙලා ඉන්නට ඕනේ. ආධ්‍යාත්මික වශයෙනුත් බාහිර වශයෙනුත් දෙපැත්තෙම දියුණු වෙලා ඉන්නට ඕනේ. එක පැත්තකින් පමණක් නෙමෙයි. නමුත් අපි ගොඩක් වෙලාවට අපට පේන්නේ අපි බාහිර දියුණුව ඔස්සේ යනවා, ආධ්‍යාත්මික දියුණුව ගැන පස්සෙක දාලා. කවදාවත් පින්වත්නි බාහිර දියුණුව ඔස්සේ පමණක් සොයාගෙන ගියොත් බාහිර දියුණුව ඇති කරගන්න පුළුවන් වෙයි මොන ආකාරයකින් හරි. නමුත් එසේ මොන ආකාරයකින් හරි බාහිර දියුණුව ගැන හිතාගෙන යන්නට ගිහිල්ලා ආධ්‍යාත්මික දියුණුව කඩාගෙන වැටුණොත් කාටද අපි දියුණුව ඇති කරන්නේ කියලා ප්‍රශ්නයක් එනවා. ආධ්‍යාත්මික ගුණ වගාවක් නැති මනුෂ්‍යයා තිරිසනෙක්. ආධ්‍යාත්මික ගුණ වගාවක් නැති මනුෂ්‍යයා රකුසෙක්. ආධ්‍යාත්මික ගුණ වගාවක් නැති තැනැත්තා මහා නීචයෙක්. එතකොට අපි බාහිර දියුණුව ඔක්කොම ඇති කරන්නේ මේ වගේ පිරිසකටද?. ඒ නිසා බාහිර දියුණුව ඇති කරනකොට අපි හිතන්නට ඕනේ කාටද අපි මේ දියුණුව ඇති කරන්නේ කියලා. ඒ නිසායි පින්වත්නි බුදුරජාණන් වහන්සේ දේශනා කළේ සීලේනානුපේතස්ස සුතේනත්ථෝ න විජ්ජති, උගත්කමෙන් ඇති වැඩක් නැහැ හැදිච්ච කමක් නැත්තම් කියලා. හැදිච්ච කමක් නැත්නම් උගත්කමේ අර්ථයක් පැනවෙන්නේ නැහැ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළේ නිකම්ම නෙමෙයි. දැනගන්නට බුදුරජාණන් වහන්සේ එදා බෝධිද්‍රුම මූලයේදී බුද්ධත්වයට පත් වුණා. අවුරුදු 45කට පස්සේ උන්වහන්සේ පරිනිර්වාණයට පත් වෙන වෙලාවේදී ආනන්ද හාමුදුරුවෝ අමතලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා, ආනන්ද, එදා තථාගතයන් වහන්සේ බෝධිද්‍රුම මූලයේදී ඒ බුද්ධත්වය පසක් කරලා අද මේ දක්වා මේ 45 වසක් මුළුල්ලෙහි මේ බෝධිද්‍රුම මූලයේ මේ යමා සල් රුක් අතර පරිනිර්වාණයට පත්වන තෙක් මේ කාල සීමාව තුළ දේශනා කළ යම් දෙයක් තියෙනවා නම්, බුදු මුවින් පිට වූ දෙයක් තියෙනවා නම්, තං තථේව හෝති, ඒක ඒ ආකාරයෙන්ම සිද්ධ වෙනවාය. නෝ අඤ්ඤථා, වෙන ආකාරයකින් සිද්ධ වෙන්නේ නෑ. තස්මා තථාගතෝ හෝති, ඒ නිසයි තථාගත කියලා මට ප්‍රකාශ කරන්නේ කියලා. එහෙනම් බුදුරජාණන් වහන්සේ දේශනා කළ එක ආයි තව කෙනෙකුට වෙනස් කරන්න බෑ. ඒක ඒ ආකාරයෙන්ම සිද්ධ වෙනවා. එහෙනම් දැනගන්නට බුදුරජාණන් වහන්සේ දේශනා කළා නම් යම් කිසි කෙනෙක් සතර අගතියට පත් වෙලා සතර අගතිය නිසා විපතට පත් වෙනවා කියලා. ඒක ඒ ආකාරයෙන්ම සිද්ධ වෙනවා. ඡන්දා දෝසා භයා මෝහා යෝ ධම්මං අතිවත්තති නිහීයති තස්ස යසෝ කාලපක්ඛේව චන්දිමා. ඡන්දා දෝසා භයා මෝහා, ඡන්දය, ද්වේෂය, භය, මෝහය කියන මේ සතර අගතියට පත් වෙනවා නම් යම් පුද්ගලයෙක්, ඒ පුද්ගලයාගේ නිහීයති තස්ස යසෝ, ඔහුගේ යසස පරිහානියට පත් වෙනවාය. කොහොමද? කාලපක්ඛේව චන්දිමා, කළුවර පක්ෂෙහි සඳ වගේ. බලන්න දැන් පසළොස්වක ඉවරයි, අවපක්ෂයට වැටුණා. දැන් ක්‍රමක්‍රමයෙන් චන්ද්‍රයා පිරිහෙනවා. චන්ද්‍රයා පිරිහෙනකොට පිරිහිලා පිරිහිලා අන්තිමට මොකද වෙන්නේ? නැත්තටම නැති වෙලා යනවා. දැන් බලන්න සිංහල ජාතියක් කියලා, සිංහල භාෂාව කියලා, සිංහලය කියන භාෂාවක් කතා කරන ජාතියක් ඉන්නවා. ඒ සිංහල ජාතිය නැත්තටම නැති වෙලා යන්න ආසන්න නැද්ද කියලා. වැඩි දවසක් තව අවුරුදු 100ක් 150ක් යනකොට මේ සිංහල ජාතිය කොහේ හිටියිද දන්නේ නැහැ. මොකද කියන්නේ ජාතියක් එපා කියලා කියනවද? ඉතින් ඔය ඇත්තන්ට ජාතියක් එපා නම්, ඔය ඇත්තන්ට රටක් එපා නම්, ඔය ඇත්තන්ට ආගමක් එපා නම් ඉතින් අපට විශේෂයක් නෑ. ගිහි ජීවිතයක් ගත කරන අමුදරු පෝෂණය කරන දරු මල්ලන් ඉන්න ඔය ඇත්තෝ ඕනේ බලා ගන්නට මේවා තියෙන්න ඕනේද නැද්ද කියලා. මොකද අපිට භික්ෂූන් වහන්සේලා වශයෙන් අපිට අඹ දරුවන්ට යමක් දෙන්න ඕනේ කියලා රකින්න ඕනේ කියලා දෙයක් අපිට නෑ. ගිහි ඇත්තෝ ඕනේ ඒක හිතා ගන්නට. ඒක ඔය ඇත්තන්ට අවශ්‍යද කියලා. ඔය ඇත්තන්ට අවශ්‍ය නැත්තම් ඒක අපටත් අවශ්‍ය වෙන්නේ නෑ. එහෙනම් ඒ ආකාරයෙන් තිබුණාට කමක් නෑ. නමුත් බලන්න දැන් කල්පනා කරලා වෙන්නේ මොකද්ද කියලා. අපිට නිදහස ලැබුණා අවුරුදු 50කට උඩදී. දැන් බලන්නට අපේ ජාතිය නිදහස ගත්ත දා ඉඳන් ඡන්දා දෝසා භයා මෝහා කියන සතර අගතියේ නෙවෙයිද ඉන්නේ කියලා. විශේෂයෙන්ම සිංහල ජාතිය මේ සතර අගතියට ගිහිලා නැද්ද? අනිත් ජාතීන් එච්චර අගතිගාමී වෙලා නෑ. ඒ ඇත්තන් ගැනත් කියන්නට ඕනේ. ඒ ඇත්තන්ට හැඟීම් තියෙනවා. ඒ නිසා ඒ ඇත්තන් එහෙම අගතියට ගිහිලා නෑ. ඒ ඇත්ත දන්නවා ඒ ඇත්ත මොකද්ද කරන්න ඕනේ කියලා. පින්වත්නි, කිසිම ජාතියක් උත්සාහයෙන් ප්‍රයෝග සම්පත්තියෙන් මොන ආකාරයකින් හරි තමන්ගේ ජාතිය වර්ධනය කරනවා නම්, තමන්ගේ ජාතිය ධනවත් කරන්නට උත්සාහ ගන්නවා නම්, තමන්ගේ ජාතිය උගත් කරන්නට උත්සාහ ගන්නවා නම් කිසිවෙකුට අයිතියක් නෑ ඒක හොඳ නෑ කියලා කියන්නට. ඒක අකුල් හෙලන්නට, ඒකට බාධා පමුණුවන්නට කිසිම අයිතියක් නෑ. අපි කළ යුත්තේ ඒගොල්ලන්ට අත දීලා අපේ දියුණුවත් අපි සකස් කරගන්නට කටයුතු කරන එකයි. අපි හැම පැත්තෙන්ම බෙදි බෙදි, අපි හැම පැත්තෙන්ම කුලල් කා ගනිමින් මොකද්ද අපි සමරන නිදහස? බලන්න මේ පින්වතුන් මේ බණ අහන ඇත්තන් බලන්නට ඔය ඇත්තන් කොටස් කීයකට බෙදිලා තියෙනවද සිංහලයන් වශයෙන් කියලා. බලන්න බෞද්ධයන් කොච්චර පැත්තකට බෙදිලාද කියලා. ගිහි පැත්තෙනුත් බෙදිලා පැවිදි පැත්තෙනුත් බෙදිලා. පින්වත්නි, පැවිදි පැත්ත හරියට තීරණයක් අරගෙන පැවිද්දන් වශයෙන් කටයුතු කරන්නේ නැත්නම් මේ ගිහියෝ කොහෙද යන්නේ? සංඝයාට තියෙන තත්ත්වය මොකද්ද? සංඝයා දැන් අපි හිතමු පහුගිය කාලේ තිබිච්ච බෙදීම්. එකම ප්‍රශ්නයක් ඔස්සේ බෙදිලා දෙපැත්තක් සංඝයාම. එතකොට මේ සංඝයා මේ උගත් ඇත්තෝ මේ එකම පැත්තේ ප්‍රශ්නෙට උත්තර දෙකක් තියෙන්න බෑ. උත්තර එකයි තියෙන්න ඕනේ. සංඝයා වශයෙන් මේ උත්තරේ තෝරගන්න බැරුව දෙපැත්තක් බෙදිලා නම් සංඝයාගෙන් මිනිස් මහ ඒ අනිත් බෞද්ධයන් මොකද්ද ලබන උපදේශය? ඒ නිසා සංඝයා මීට වැඩිය සැලකිලිමත් විය යුතුයි අපේ රටේ. සංඝයා එහෙම බෙදෙන්න හේතුවක් නෑ. සංඝයා කියන්නේ මහා උතුම් පිරිසක්. සංඝයා එහෙම බෙදෙන්න බෑ පාටට. පාට තිබිච්චාවේ, පක්ෂ තිබිච්චාවේ. නමුත් ජනතාවටවත් සංඝයාටවත් එහෙම පක්ෂවලට බෙදෙන්න අවශ්‍යතාවයක් ඇත්තේ නැහැ. මොකද පක්ෂවලට බෙදුනොත් වෙන්නේ ඡන්දයෙන් අගතියට යනවා. මේ බණ අහන මේ පින්නතුන් හිතලා බලන්න. තව මාසෙකින් මැතිවරණයක් තිබ්බොත්, තව සුමානකින් මැතිවරණයක් තිබ්බොත්, ඔය නැත්තම් දැන් තීරණය කළා නැද්ද මං අහවල් පක්ෂයටයි ඡන්ද දෙන්නේ කියලා? මම අහවල් පක්ෂයේ සාමාජිකයෙක් කියලා තීරණය කරලා නැද්ද කියලා හිතන්නට. පින්වත්නි, එහෙම අවශ්‍ය නෑ. මං මගේ අත්දැකීමෙන් යම් දෙයක් කියන්නම්. ඕස්ට්‍රේලියාවේ මම අවුරුදු දැන් 8ක් විතර වෙනවා. මේ කාලය තුල මං ප්‍රධාන මැතිවරණ පහකට විතර ඒ කාලය තුල හිටියා. මැතිවරණ පහක් විතර පවත්වන කාලේ. මහා මුළු රටේම මැතිවරණ, ප්‍රාන්ත මැතිවරණ. හොඳට පෙනිච්ච දෙයක්. මේ වගේ ධන විනාශයක් නෑ මේ මැතිවරණවල. බලන්න අපේ රටේ මැතිවරණයක් කියන්නේ තාප්ප වල තියෙන පාට ටිකත් ඔක්කොම වෙනස් වෙනවා. තාප්පේ සම්පූර්ණයෙන් කන පිට හැරෙනවා. මේවට මොන තරම් ධනස්කන්ධයක් විනාශ කරනවද? නිකන් හිතන්න මේ ධනස්කන්ධය විනාශ කරන ධනස්කන්ධය දාන්නකො පාසලක ළමයින්ට කම්පියුටර් ටිකක් අරන් දෙන්නට. ඉස්පිරිතාලෙක අඩු වැඩිය පුරවන්නට. ඒ අවශ්‍යතාවයන් මොකක්වත් නෑ. මේ නිෂ්ඵලව නිරපරාධේ මොකද්ද මේ කරන්නේ? දැන් බලන්න ටීවී එකක් නැති ගෙදරක් තියෙනවද කියලා ලංකාවේ? ඕන තැනක තියෙනවා. ගුවන් විදුලියක් නැති ගෙදරක් නෑ. ඔය ජනමාධ්‍ය පාවිච්චි කරත හැකි ඕන තරම් අපතේ ධනෙ වැය කරන්නේ නැතුව විනාශ කරන්නේ නැතුව. බලන්න ඕස්ට්‍රේලියාව කරන්නේ මොකද්ද? පත්තරවල දානවා. ඒ අත්තන්ගේ ප්‍රතිපත්තිත් කියනවා. ඒ අත්තන්ගේ පොරොන්දුත් දෙනවා පත්තරවල සේරම. ඊට පස්සේ මැතිවරණේ කිට්ටු වෙනකොට ඒ අත්තන්ගේ ඒ ඡන්දේ ඉල්ලන අපේක්ෂකයන්ගේ වගතුග ඔක්කොම ඒගොල්ලෝ කරන්න හදන්නේ මොනවද, ඒගොල්ලෝ කරපුව මොනවද කියලා ගෙදරට එවනවා වෙනම පත්‍රිකාවක්. තමන් මේකට සුදුසු බව මෙන්න මේ නිසා මම මේකට සුදුසුයි කියලා. ඉතින් ඔය පත්‍රිකාත් මිනිස්සු ඒ තරම් ගණන් ගන්නෙ නෑ. ඒවත් තියෙනවා. සමහරු කියනවා, සමහරු කියවන්නේ නෑ. නමුත් මැතිවරණයට කලින් දවසේ ජනමාධ්‍යයට ගෙන්නනවා, විශේෂයෙන්ම රූපවාහිනියට ගෙන්නනවා. අර ප්‍රධාන පක්ෂ දෙකයි තියෙන්නේ. පක්ෂ හතරක් විතර තියෙනවා මුළු ඕස්ට්‍රේලියාවෙම. පින්වත්නි, ලෝකේ පක්ෂ වශයෙන් බැලුවොත් වැඩිම පක්ෂ ගණනකට බෙදලා තියෙන මේ රට මේ පුංචි ලංකාවයි. මම හිතනවා පක්ෂ 40ක් විතර තියෙනවා එකට එකතු කරලා ගත්තොත් එහෙම. පින්වත්නි, හපන්කමක් කියලාද හිතන්නේ? නෑ, අවශ්‍ය නෑ මෙහෙම බෙදෙන්නට. දැන් බලන්න ඒ රටවල් වල ප්‍රධාන පක්ෂ දෙකේ නායකයෝ ගේන්නේ මේ පැත්ත නැත්තම් මේ පැත්ත එන්නේ කියලා දන්නවා. ගෙන්නලා ඒගොල්ලෝ මෙතෙක් කල් දීපු පොරොන්දු දානවා ඉස්සරහට. දාලා ඒ අතෙන් අහනවා කොහොමද මේ පොරොන්දු ඉෂ්ට කරන්නේ කියලා. එතකොට අර ඒක ඒ මේ ඒ කරන කටයුත්ත දියත් කරන කෙනත් එයාත් ප්‍රශ්න අහනවා. ඒකම අර දෙන්න ප්‍රශ්න කරගන්නවා. වාද කරගන්නවා. ඒ අතර පැය භාගයකට සැරයක් විතර මහජනයාට දෙනවා සම්බන්ධ වෙන්නට. කොහොමද ඒ ඇත්තන්ගේ අදහස් කියලා බලන්නට. දැන් මේ වාදෙදි මේ අදහස් ප්‍රකාශ කිරීමේදී මහජනයාගේ අදහස වෙනස් වෙනවා. එතෙන්දිම පේනවා එක වෙලාවක දිනන කෙනා තව කෙනාක පෙරදිලා. ඒ කියන්නේ මිනිස්සු වරින් වර පේනවා ඒ ඇත්තන්ගේ අදහස් වෙනස් කරනවා මේ ඉදිරිපත් කරන කාරණා අනුව. අන්තිමට කියනවා මෙන්න මේ තැනැත්තයි දිනන්නේ මේ සැරේ මැතිවරණයෙන් කියලා. ඊට වඩා ගණනකින් ඒ ඇත්තෝ දිනනවා. එතකොට පැහැදිලි දෙයක් තමයි එතන මිනිස්සු මම අහවල් පැත්තට ඡන්දදායකයෝ තීරණය කරන්නේ මම අහවල් පැත්තටයි ඡන්දෙ දෙන්නේ කියලා මැතිවරණයේ දවසට දවස් දෙකකට කලින්. අර දෙපැත්තෙම කරන කරුණු හොඳට අහලා සලකලා බලලා ඒගොල්ලන්ට තීරණය කරන්න පුළුවන් නම් මෙන්න මේ පැත්ත රටට දැයට හිතවත් විදිහට වැඩ කරනවා, රටට යහපත පිණිස වැඩ කරනවා කියලා ඒ ඇත්තන් තීරණය කරනවා. ඒ තීරණය අනුව තමයි ඒ ඇත්තෝ ඡන්ද දෙන්නේ. අපි කොහොමද ඡන්දෙ දෙන්නේ? ඒ නිසා පින්වත්නි හිතන්නට ඕනේ අපේ ඡන්දදායකයන්ගෙන් කී දෙනෙක් ඡන්දය දෙන මට්ටමට හිතා බලා බුද්ධිමත්ව ඡන්දයක් දෙන්නට කී දෙනෙක් සුදුසුද කියලා.. දැන් ඒ බුද්ධිමත්ව ඡන්දය පාවිච්චි නොකරපු නිසා අවුරුදු 50ක් මුළුල්ලෙහි දැන් අපි වැටිලා ඉන්න අඩිය අපට පේනවා නේද? කොහෙද ගිහිලා තියෙන්නේ කියලා. මින් ඉදිරියටත් අපේ ලංකාවේ මේ ජනතාව මේක අනිත් අයට කියන්න දෙයක් නැහැ. දෙමළ අයට කියන දෙයක් නෑ මේක. මේක මුස්ලිම් අයට කියන දෙයක් නෑ. ඒගොල්ලෝ ඒ හරි දේ කරනවා. අමුතුවෙන් කියන දෙයක් නෑ. එතකොට මේක නොකරන්නේ අපේ අය. මං කියන්නේ ඒගොල්ලන්ගේ 100%ක්ම කරනවා කියලා නෙමෙයි. නමුත් ඒගොල්ලන්ගේ ජාති වශයෙන් ගත්තොත් වැඩි හරියක් ඒ හරි දේ කරනවා. ඒ ඇත්තන්ගේ තමන්ගේ ජාතික මමත්වයක් තියෙනවා ඒ ඇත්තන්ට. කිසිම දෙමළ මිනිස්සෙක් කියනවද මම දෙමළ කෙනෙක් නෙමෙයි කියලා. කිසිම මුස්ලිම් මිනිස්සෙක් කියනවද මම මුස්ලිම් කෙනෙක් නෙමෙයි කියලා. නමුත් සිංහල මිනිස්සු සමහර දෙනා කියනවා මම සිංහලයෙක් කියලා කියන්න හොඳ නෑ කියලා. මොකද්ද පින්වත්නි මේ කතාවේ තේරුම? ලෝකේ කවුද කියන්නේ එහෙම? ඒ නිසා අපි හිතන්නේ එහෙම තර්ක කරන එකම ජාතිවාදය ඇති කිරීමක්. එහෙම තර්ක කරන එකම. ඒ තර්ක කිරීම එහෙම සුදුසු නෑ. බුදුරජාණන් වහන්සේගේ දේශනා කළ මාර්ගය පැහැදිලිව තියෙනවා. ඒ බුදුමඟ බොහෝම පැහැදිලිව තියෙනවා. ඒ බුදුමඟ යන්නට අධිෂ්ඨාන කර ගන්නට ඡන්දයෙන් අගතියට යන්න එපා. බලන්න අපි ගන්නවා නම් මං මේ පක්ෂෙමයි මේ පක්ෂෙටම ඡන්දෙ දෙන්නේ මම කියලා. එතකොට මං ඡන්දයෙන් අගතියට ගියා. මං මේ පැත්තට ඡන්දයෙන් අගතියට යනකොට මං අනිත් පක්ෂ කෙරෙහි ද්වේෂය තියෙනවා. එතකොට මං ද්වේෂයෙන් අගතියට ගියා. එතකොට ඊගාවට හැමතිස්සෙම එනවා මගේ අනිත් පැත්ත මගේ විරුද්ධවාදියා බලයට ඒවිදෝ කියලා. එතකොට බය හැමතිස්සෙම තියෙනවා. මේ ඔක්කොම මෝහය නිසා. බලන්න අපි මේ තාක් මේ ආපු ගමන මේ විදිහට සතර අගතියෙන් අගතිගාමීව නෙමෙයිද මේ එන්නේ කියලා. සතර අගතියෙන් අගතියට පත් වුණොත් දැන් බලන්න ජාතියක් වශයෙන් අපි තව දුරටත් ඉදිරියට යාවිද කියලා. නිසා පින්වත්නි හිතන්නට අපේ මේ නිදහස අපි සමරන්නේ ඇයි? කාරණා දෙකක් තියෙනවා. මට පේන විදිහට නම් මේ කාරණා දෙක මා කියන්නේ මෙහෙමයි. මේ කාරණා දෙක තියෙන්නේ දැන් අපි මීට අවුරුදු 50කට ඉස්සෙල්ලා නිදහසක් ලැබුවා පරාධීන ජාතියක් වශයෙන් ඉඳලා. අපි මේ පරාධීනත්වය අද සිහි කරනවද අවුරුදු 50කට පස්සේ උත්සව ආකාරයෙන්? එහෙම නැත්නම් මේ අවුරුදු 50 ඇතුළත අපි පරිහානියට පත් වෙලා තියෙනවා. ජාතික වශයෙන්, ආගමික වශයෙන්, සංස්කෘතික වශයෙන්, සදාචාර වශයෙන් හැම අංශයකින්ම අපි පිරිහිලා තියෙන්නේ. පහතට වැටිලා තියෙන්නේ. අපි ඊටාම උත්සව ආකාරයෙන් ඒ අපේ පරිහානියද සිහි කරන්නේ. මේ දෙකම සිහි කළ යුතු නෑ අපි. එහෙනම් අපි තවදුරටත් මේ නිදහස සමරනවද? නැත්නම් මෙවැනි නිදහසක් සමරන්නට අපි එකම පිරිසක් වශයෙන්, එක රටක එක පිරිසක් වශයෙන්, දෙමළ වේවා, මුස්ලිම් වේවා, සිංහල වේවා, අපි එක රටක එක පිරිසක් වශයෙන්, එකම ශ්‍රී ලාංකික අම්මෙකුගේ දරුවෝ වශයෙන් ඉදිරියට යනවද? ඉදිරියට ගිහිල්ලා අපි සමගියෙන් යුක්තව, සාමයෙන් යුක්තව, බෙදීම් නැතුව ජීවත් වෙනවද කියලා අපි තීරණය කරන්න ඕනේ. අපි රටේ බෙදීම් නැති කරන්න ඕනේ නම්, අපි ජාතීන් අතර බෙදීම් නැති කරගෙන ජීවත් වෙන්නට ඕන නම්, මහා ජාතියක් වශයෙන් අපි දැනගන්නට ඕනේ ඉස්සෙල්ලම බෙදීම නැති කරලා ජීවත් වෙන්න. පින්වත්නි, කාලයක් තිස්සේ අපේ නායකයන්ට කිසිම උවමනාවක් වෙලා නැහැ අපේ මේ ජාතිය එකතු කරන්න ඕනේ, ඒක රාශී කරන්න ඕනේ කියන ඒ අවශ්‍යතාවය. අදවත් මේ මොහොතේවත් අපි හිතනවා මේ අවස්ථාවේදී මේ පාලනය කරන මේ රට පාලනය කරන රජයටවත්, මේ වර්තමාන රජයටවත් ඒ අවශ්‍යතාවය ඇති කර ගන්නට සම්‍යක් දෘෂ්ටිය පහළ වේවා කියලා. පින්වත්, නැත්තම් වෙන්නේ මොකද්ද? ඒ රටේ සමගිය මහ ජාතියේ ඒකරාශී භාවය, එකමුතු භාවය ඇති කරන්නට උත්සාහයක් නැත්තම් මහා ජාතිය හැමතිස්සෙම කුලල් කා ගන්නවා නම් මේ රටේ රටක් වශයෙන් යන්නෙත් නෑ ඉදිරියට, ජාතියක් වශයෙන් යන්නෙත් නෑ, ආගමික වශයෙන් පරිහානිය. ඒ පරිහානිය වළක්වන්න පුළුවන් කමක් නෑ. පින්වත්නි, අනිත් පැත්තෙන් බලනකොට අපිට නිදහස තියෙනවා ඇත්තයි. දැන් නිදහස ගැන කතා කරන්නේ නිදහස තියෙනවා ඇත්තයි. ඒත් නිදහස පින්වත්නි අපිට ඕන ඕන විදිහට පාවිච්චි කරන්න බැහැ. දැන් ආගමික පැත්තෙන් ගත්තොත් මේ නිදහස කොච්චර වැරදි විදිහට පාවිච්චි කරනවාද කියලා හිතන්නට. සමහර අය හිතාගෙන ඉන්නවා මේ අපි බුද්ධ ආගමේ කියලා අපිට ඕන ඕන දෙයක් ගේන්නට පුළුවන් කියලා. පින්වත්නි, බුද්ධ ආගමේ කියලා අපිට ඕන ඕන දෙයක් ගේන්නට බෑ. මේ රට පාලනය කරන රජය බුද්ධ ආගමට යම්කිසි තැනක් දෙනවා කියලා කියනවා නම් මේ රටේ තියෙන බුදුදහම, විශේෂයෙන්ම ථේරවාදී බුදුදහම ලෝකය පිළිගත්තේ. බෞද්ධ රට මේ ශ්‍රී ලංකාව ථේරවාදී බෞද්ධ රාජ්‍යයක් හැටියටයි. මේ ථේරවාදී බුදුදහම ආරක්ෂා කර ගැනීමේ වගකීම රජයක් සතුයි. මොකද ඒකෙන් අපි කියන්නේ මහායාන බුදුදහම ගැන අපි කතා කරන්නේ නෑ. මහායාන රටවල් එහෙම තීච්චාවේ. නමුත් මහායාන බුද්ධ ආගම මේ රටට අවශ්‍ය වෙන්නට නම් ථේරවාද බුදුදහම සුදුසු නැති වෙන්නට ඕනේ. නමුත් මහායාන රටවලුත් පිළිගන්නවා ථේරවාදය හරි, ථේරවාදය සුදුසුයි කියලා. නිර්මල බුදු සමයේ ථේරවාදය තියෙන්නේ කියලා. ථේරවාදී රටක ථේරවාදී බුදු සමය මෙසේ තියෙනවා නම් මහායානය තවදුරටත් මෙහාට අවශ්‍ය වෙන්නේ නෑ. මොකද හේතුව මහායානය කියලා කියන්නේ යුගයෙන් යුගයට වෙනස් වෙවි යන ප්‍රතිපදාවක් තියෙන දහමක්. එහෙම තමයි මහායානය සකස් වුනේ. ථේරවාදය කියලා කියන්නේ එදා මහතෙරුන් වහන්සේලාගෙන් ආරම්භ වෙච්ච ඒ දේ තවමත් නිරුපද්‍රිතව එනවා, පරම්පරාවෙන් පරම්පරාවට වෙනස් නොවී එනවා. ඒ නිසායි මේක පිරිසිදු ථේරවාද දහමක් කියලා කියන්නේ. මේ දහම අපිරිසිදුයි කියලා කාටවත් කියන්න බෑ. බුදුරජාණන් වහන්සේ දේශනා කරපු මාර්ගය මේ දහම හොඳට පැහැදිලිව තියෙනවා. එහෙනම් තියෙන ථේරවාද දහම හරියට ජීවිතයට සම්බන්ධ කරගෙන මිථ්‍යා දෘෂ්ටි වලින් ඈත් වෙලා ඒ දහම ජීවිතේට නම් ක්‍රියාත්මක කරන්නට, ඒ ක්‍රියාත්මක කළාට පස්සේ ඒ ක්‍රියාත්මක භාවය තුළින් තමාට ඒකාන්තයෙන්ම සැනසෙල්ල ලබන්න පුළුවන්. පින්වත්නි, ආර්ය අෂ්ටාංගික මාර්ගය කියලා එකක් තියෙනවා. ආර්ය අෂ්ටාංගික මාර්ගය මහායාන ඇත්තොත් පිළිගන්නවා. ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ථේරවාද ඇත්තොත් පිළිගන්නවා. නමුත් ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ප්‍රතිපදාව මේ ජීවිත කාලයේදී යන්නේ ථේරවාදයේ විතරයි. මහායානයේ එහෙම යාමක් නෑ. මොකද මහායානය කියන්නේ මේ මාර්ගය පිළිපැදලා නිවන් දකින්නට යන ආගමක් නෙමෙයි. මහායානය කියලා කියන්නේ සූත්‍ර, ඔය පුණ්ඩරීක සූත්‍ර ආදී සූත්‍ර සජ්ජායනා කරලා ඒ තුලින් දිව්‍ය ලෝකයට ගිහිල්ලා සුඛාවතියට ගිහිල්ලා සුඛාවතියේදී බුදු කෙනෙක් ලෝකයට පහළ වෙනකොට ඒ බුදුරජාණන් වහන්සේගෙන් බණ අහලා රහත් වෙන්නට ඕනේ, නැත්නම් සුඛාවතියෙන් ඇවිල්ලා බුදු වෙන්නට ඕනේ. ඔය ක්‍රමයයි මහායානයේ තියෙන්නේ. ඒ කියන්නේ මාර්ගය පිළිපැදලා නිවන් දකින්න නෙමෙයි, අර විදිහට එන්නට. ඉතින් එහෙමනම් ඒ මාර්ගය පිළිපැදීමද ශ්‍රේෂ්ඨ වෙන්නේ, සුඛාවතියට ගිහිල්ලා එතනින් එන තීරණයක්ද ගන්නට ඕනේ. අපට අවශ්‍ය මේ ජීවිතේට ක්‍රියාත්මක වන බුදුදහමක් මිසක් සුඛාවතියෙන් ක්‍රියාත්මක වන බුදුදහමක් නෙමෙයි. ඉතින් මෙන්න මේ කාරණය හොඳට සිහියට අරගෙන අපේ රටට එන්නට තියෙන මහා භයානක දේවල් වළක්වන්නට රජයක් විසිනුත් කටයුතු කරන්න ඕනේ. පින්වත්නි, අවසාන වශයෙන් එක් දෙයක් මතක් කරනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ ශාසනයට අනාගතයේදී මෙන්න මේ ආකාරයෙන් භය පහළ වෙනවා කියලා. අංගුත්තර නිකායේ පංචක නිපාතේ එනවා සූත්‍ර හතරක්, පහේ කොටස් හතරක් එනවා. ඒ කියන්නේ 20 ආකාරයකින් මේ ශාසනයට භය පහළ වෙනවා කියලා. ඒ එකක් තියෙනවා මේ විදිහට. යේතේ සුත්තා ගම්භීරා ගම්භීරත්තා ලෝකුත්තරා තථාගත භාසිතා. යම්කිසි සූත්‍රය වෙයිද ලෝක ගම්භීර වූ ගම්භීර අර්ථ ප්‍රකාශ කරන්නා වූ ලෝකෝත්තර වූ යන ආදි වශයෙන් පෙන්වනවා කියලා කියනවා. ඉමේ තේසු බඤ්ඤමානේසු මේ තථාගත ධර්මය දේශනා කරන කල්හි ශ්‍රාවකයෝ න සුස්සූසන්ති මේ ධර්මය අහන්නේ නෑ. මේකට කන් යොමු කරන්නේ නෑ. න සෝතං ඕදහිස්සන්ති මේකට කන් යොමු කරන්නේ නෑ. නමුත් මේක ඉගෙන ගන්න උත්සාහ ගන්නෙත් නෑ. මේක තමන්ගේ ජීවිතයට සම්බන්ධ කරගන්න ඕනේ කියලා හිතන්නෙත් නෑ. මේ තථාගත ධම. ඒ වුණත් යේතේ ධම්මා කාවේ කවි කතා කාවෙය්‍ය යම්කිසි ධර්මය යම්කිසි සූත්‍රය කවි කතා කවියන් විසින් කරන ලද කාව්‍යමය වූ මිහිරි කොට ගායනා කරන්නා වූ වාදනය කරන්නා වූ අක්ෂර සහිත ව්‍යංජන සහිත මේ යේතේ ධම්මා ඒ ධර්මය ගැන ප්‍රකාශ කරනවා. ඒවා බාහිර ශාසනික මේ බුද්ධ ශාසනයෙන් බාහිර වූ කාව්‍යමය වූ කවියන් විසින් ගොතන ලද මේ දේවල් මේවා කියනකොට තේසු භඤ්ඤමානේසු මේ ධර්මයන් දේශනා කරන කල්හි සුස්සූසන්ති ඒවා අහන්නට කන් නැඹුරු අහන අය සෝතං ඕදහිස්සන්ති කන් නැඹුරු කරන අය ඒවා අහන්නට ඒවා ඉගෙන ගන්නට ඒවා නැවත නැවත ප්‍රකාශ කරන්නට ඒවා පුරුදු කරන්නට මහන්සි ගන්නවා අය. පින්වත්නි බලන්න අද ඔය ශාසනික විපත එදා බුදුහාමුදුරු කියපු ඇවිල්ලා නැද්ද කියලා. අද අපේ බෞද්ධ ශ්‍රාවකයන් නේද මේ භජන් කියලා ගායනා වලට යන්නේ. භජන් ගායනා මේ ශාසනික දේවල්ද? නැහැ. බාහිර ශාසනවල දේවල් මේ ගායනා කරන්න යන්නේ. බුදුරජාණන් වහන්සේ අවුරුදු 2500කට ඉස්සෙල්ලා එහෙනම් මේ තත්ත්වය අද තත්ත්වය දැක්කා. දැකලායි කිව්වේ මේ අනාගතයේ මහණෙනි මේ බයක් එනවා. මේ බය නැති කරන්නට උත්සාහ ගන්නට කියලා. ඒ අනුව කටයුතු කරමින් අගුණ දුර්වලකම් දුරු කරන්නට ගුණධර්ම වඩා සිටුවා ගන්නට හැම දිනාටම මේ උතුම් තෙරුවන්ගේ අනන්ත ගුණානුභාවයෙන් ලබන වසරේ නිදහස් දිනය සමරන කොටවත් සැනසිල්ලේ නිදහස සමරන්නට අවස්ථාව සැලසේවා කියලා ඊටාම කරුණාවෙන් මෛත්‍රියෙන් ආශිර්වාද කරලා සෙත් පතනවා. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ත්වං සදා..